ආයුබෝවන් දුෂානිස් ඩයරි YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ ඔයාලා මගෙන් ඉල්ලපු තවත් රෙසිපි එකක්. ඒ තමයි රසම රස red velvet cake. ළඟ එන නත්තලට වැලන්ටයින්ස් ඩේ එකට ඒ වගේම ඕනෑම විශේෂ අවස්ථාවකට ඔයාලට මේ කේක් එක හදලා රස විඳින්න පුළුවන්. විශේෂ අමුද්‍රව්‍ය නැතුව මේ කේක් එක රසට හදාගන්න විදියත් ක්‍රීම් චීස් අයිසිං එක හදාගන්න විදියත් මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙනවා. ඉතින් අපි බලමු මේ රසවත් red velvet cake එක හදාගන්නේ කොහොමද? ඒකට අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා. මේ කේක් එක හදාගන්න අපිට ඕනි වෙනවා බටර්. මම මෙතන බටර් ග්‍රෑම් 110ක් අරගෙන තියෙනවා. මේ වගේ සිහින්ම කුඩු කරගත්ත සීනි ග්‍රෑම් 300යි. ඔයාලට මේ වෙනුවට කාස්ටර් සුගර් යොදා ගන්න පුළුවන්. බිත්තර 2යි, තෙල් මිලිලීටර් 240යි, බේකින් සෝඩා තේ හැඳි 1යි, විනාගිරි මේස හැඳි 1මාරක් අවශ්‍ය වෙනවා. වැනිලා තේ හැඳි 2යි, රතු පාට ෆුඩ් කලරින්, fresh milk මිලිලීටර් 240යි, කොකෝවා පවුඩර් මේස හැඳි 2මාරයි, පාම් පිටි ග්‍රෑම් 300යි. මෙන්න මේ දේවල් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මේ හැමදේම මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඔයාලා එතනින් අරගන්න. අපි දැන් මුලින්ම කේක් එකට අවශ්‍ය වෙන බටර් මිල්ක් එක හදාගමු. අපි ගත්ත ෆ්‍රෙෂ් මිල්ක් වලට විනාගිරි මේස හැඳි 1මාර දාගන්නවා. ඊළඟට මේක හොඳට මිශ්‍ර කරගන්න. මේ වෙලාවේදී ෆ්‍රෙෂ් මිල්ක් ටික කාමර උෂ්ණත්වයේ තියෙන්න ඕනි. ඔයාලා ෆ්‍රෙෂ් මිල්ක් ටික ශීතකරණයේ තියලා ගන්නවා නම් මේක යාන්තමින් රත් කරලා අරගන්න. ඊළඟට අපි මේ විදිහට හදාගත්ත බටර් මිල්ක් එක පැත්තකින් තියලා කේක් එකට අවශ්‍ය පිටි ටික හලාගමු. මේ වගේ පෙරණයක් තියාගෙන අපි මුලින්ම ඒකට පාම් පිටි ටික දාගන්නවා. කොකෝවා පවුඩර් ටිකක් දාගන්නවා. ඒකටම අපි බේකින් සෝඩා ටිකක් දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට හලාගමු. මේ විදිහට පිටි ටික හොඳින් හලාගෙන අපි දැන් මේක පැත්තකින් තියාගමු. ඊළඟට අපි කේක් එක බේක් කරන්න කේක් පෑන්ස් දෙක ලෑස්ති කරගමු. මං අද මේ කේක් එක බේක් කරගන්නේ අඟල් 8 රවුන්ඩ් කේක් පෑන්ස් දෙකක. මං ඒක ඇතුළෙත් වටේටත් හොඳට බටර් ගාගත්තා. ඊළඟට කේක් තැටියේ යටටත් වටේටත් මේ විදිහට බේකින් පේපර්ස් දාගන්නවා. මේ විදිහට කේක් පෑන් එක වටේටත් බේකින් පේපර්ස් දාගත්තාම කේක් එක බේක් වෙද්දී කේක් එක එකම ලෙවල් එකට පිපෙනවා. අපි දැන් කේක් එක හදන්න පටන් ගමු. මේ වගේ බෝල් එකක් අරගෙන මම ඒකට බටර් ටික දාගන්නවා. කේක් එක හදන්න බටර් ගද්දී මෙන්න මේ වගේ ගොඩක් තදත් නැති, ගොඩක් දියාරුත් නැති තත්වයට අරගන්න. ඊළඟට අපි මේකට සීනි ටිකක් දාගන්නවා. බටර් ටිකයි සීනි ටිකයි ක්‍රීම් එකක් වගේ වෙනකන් හොඳට බීට් කරගන්න. බීටරේ වේගය සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. ඔයාලා මේ විදිහට බීට් කරගන්න අතරතුර බෝල් එක වටේ තියෙන මිශ්‍රණයත් මේ වගේ හොඳින් එකතු කරගන්න. මේ විදිහට අපි බටර් එකේ පාට අඩු වෙලා මිශ්‍රණේ ක්‍රීම් එකක් වගේ වෙනකන් බීට් කරගන්නවා. මම මේක විනාඩි 4ක් හොඳින් බීට් කරගත්තා. ඊළඟට මම මේකට බිත්තරයක් එකතු කරගන්නවා. බිත්තරයත් එකතු කරගෙන නැවතත් විනාඩි 1මාරක් හොඳින් බීට් කරගන්නවා. මේ විදිහට හොඳින් බීට් කරගෙන අපි අනිත් බිත්තරෙත් එකතු කරගන්නවා. නැවතත් විනාඩි 1මාරක් බීට් කරගන්න. මේ විදිහට බිත්තර දෙක එකතු කරලා හොඳින් බීට් කරගෙන ඊළඟට අපි මේකට තෙල් ටික දාගන්නවා. තෙල් ටිකත් එකතු කරගෙන නැවතත් බීට් කරගන්න. මෙන්න මේ වගේ තෙල් ටික හොඳින් මිශ්‍රණයට එකතු වෙනකම් බීට් කරගන්න. ඊළඟට අපි මේකට ඉස්සෙල්ලා විනාගිරි දාලා හදාගත්ත බටර් මිල්ක් මිශ්‍රණය දාගන්නවා. මේ වෙලාවේදී අපි වැනිලා තේ හැඳි දෙකත් එකතු කරගන්නවා. දැන් නැවතත් හොඳින් බීට් කරගන්න. බටර් මිල්ක් ටිකයි වැනිලයි එකතු කරගෙන මම විනාඩි 2ක් හොඳට බීට් කරගත්තා. දැන් අපි මේකට පිටි ටික එකතු කරගන්නවා. මේ වෙලාවේදී බීටර් එක ඉවත් කරලා ලී හැන්දකින් හෝ ස්පැචුලා එකකින් පිටි ටික හොඳට කලවම් කරගන්න. අපි ඉස්සෙල්ලා හලාගත්ත පිටි ටික කොටස් 3කින් එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳට මේ වගේ මිශ්‍ර කරගන්න.
ඔක්කොම පිටි ටික එකපාර එකතු කරගන්නේ නැතුව මේ වගේ ටික ටික තුන් පාරකට එකතු කරගන්න. මේ විදිහට මම අන්තිම පිටි ටිකත් එකතු කරගත්තා. නැවතත් හොඳින් මිශ්‍ර කරගන්න. මිශ්‍රණයේ පිටි කැඩ නැති වෙනකන් අපි මේ වගේ හොඳට මිශ්‍ර කරගන්නවා. ඊළඟට අපි මේකට රතු පාට ෆුඩ් කලරින් එකතු කරගන්නවා. මම මේකට හරියටම මේස හැන්දකට ටිකක් අඩුවෙන් එකතු කරගත්තා. ෆුඩ් කලරින් එකතු කරගෙන නැවතත් හොඳට මිශ්‍ර කරගන්න. ඔයාලා කැමති නම් මේකට ෆුඩ් කලරින් නැතුව උනත් හදාගන්න පුළුවන්. මම මේ කේක් එකට එකතු කරගත්තේ ජෙල් කලරින්. ඔයාලා ගාව ජෙල් කලරින් නැත්නම් ඔයාලට පුළුවන් දියර කලරින් උනත් එකතු කරගන්න. මේ වගේ කලරින් ටික බැටර් එකට හොඳට මිශ්‍ර වෙනකන් කලවම් කරගන්න. දැන් අපේ කේක් බැටර් එක ලෑස්තියි. අපි දැන් මේක ඉස්සර ලෑස්ති කරගත්ත කේක් පෑන්ස් දෙකට දාගන්නවා. මෙන්න මේ වගේ එක සමානව කේක් පෑන්ස් දෙකට බැටර් එක දාගන්න. ඊළඟට අපි මේක බේක් කරගමු. සෙල්සියස් අංශක 175ට විනාඩි 20ක් ප්‍රීහීට් කරගත්ත oven එකේ අපි මේක බේක් කරගන්නවා. oven එකේ මැද රැක් එකට දාලා විනාඩි 35ත් 40ත් අතර කාලයක් හොඳින් බේක් කරගන්න. දැන් මේ තියෙන්නේ අපි බේක් කරගත්ත කේක් එක. මගේ oven එකේ මේක බේක් වෙන්න විනාඩි 40ක් වගේ ගත වුණා. ඊළඟට ටූත්පික් එකක් ගහලා බලන්න කේක් එක මැද හොඳින් තැම්බිලාද කියලා. මේ වගේ ටූත්පික් එක පිරිසිදු වෙනවා නම් ඒ කියන්නේ කේක් එක හොඳින් බේක් වෙලා. දැන් අපි මේක කූලින් රැක් එකකට දාලා කේක් එක හොඳින් නිවෙන්න තියාගන්නවා. ඒ අතරතුර අපිට පුළුවන් ක්‍රීම් චීස් අයිසිං එක හදාගන්න. මේ අයිසිං එක හදාගන්න අපිට ඕනි වෙනවා ක්‍රීම් චීස්. ක්‍රීම් චීස් හරියටම ග්‍රෑම් 100ක් මෙතන තියෙනවා. ක්‍රීම් චීස් ටික කාමර උෂ්ණත්වයේ තියෙන්න ඕනි. ඊළඟට මම මේකට බටර් ග්‍රෑම් 50ක් එකතු කරගන්නවා. බටර් ටිකත් ඉස්සෙල්ලා ගත්තා වගේ ගොඩක් තදත් නැති ගොඩක් දියාරුත් නැති තත්ත්වයේ තියෙන්න ඕනි. දැන් අපි මේ ටික හොඳින් බීට් කරගන්නවා. ක්‍රීම් චීස් ටිකයි බටර් ටිකයි ක්‍රීම් එකක් වගේ වෙනකන් අපි හොඳින් බීට් කරගන්නවා. මෙන්න මේ වගේ හොඳින් බීට් කරගෙන අපි මේකට අයිසිං ෂුගර් එකතු කරගන්නවා. මම මෙතන හොඳින් හලාගත්ත අයිසිං ෂුගර් ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. මම මේ අයිසිං ෂුගර් ටික කොටස් දෙකකින් එකතු කරගන්නවා. අයිසිං ෂුගර් එකතු කරගෙන නැවතත් හොඳින් බීට් කරගන්න. මේ අතරතුර බෝල් එක වටේ තියෙන මිශ්‍රණයක් මේ වගේ එකතු කරගන්න. ඊළඟට මම ඉතුරු අයිසිං ෂුගර් ටිකක් දාගන්නවා. නැවතත් හොඳින් බීට් කරගන්නවා. අපි හදාගන්න මේ අයිසිං එකේ පදම අපි අවට උෂ්ණත්වය අනුව වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලා අයිසිං එක හදාගද්දී ටිකක් දියාරු ගතිය වැඩි නම් තවත් අයිසිං ෂුගර් ග්‍රෑම් 50ක් වගේ එකතු කරගන්න. අයිසිං එක හොඳින් බීට් වුණාම මෙන්න මේ වගේ පදමක් තියෙන්න ඕනි. ඒ කියන්නේ බීට් එක ඉස්සුවාම මෙන්න මේ වගේ උල වගේ හිටින්න ඕනි. දැන් අපි ක්‍රීම් චීස් අයිසිං එක හදාගෙන ඉවරයි. අපිට පුළුවන් දැන් කේක් එක ඩෙකරේට් කරගන්න. මේ වෙලාවේදී අපේ කේක් දෙක හොඳටම නිවිලා තියෙන්නේ. මම මුලින්ම මේ වගේ එක කේක් ලේ එකක් අරගෙන උඩින් පොඩි කොටසක් කපලා ඉවත් කරගන්නවා. අපි බේක් කරගත්ත කේක් දෙකම ලෙවල් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. කේක් එක ඩෙකරේට් කරගන්න කේක් කුඩු ටිකක් අවශ්‍ය නිසා තමයි මම මේ විදිහට කපලා කොටසක් අරගත්තේ. ඊළඟට අපි මේ විදිහට කපාගත්ත කොටස අරගෙන අතින් හොඳට කුඩු කරගන්නවා. මෙන්න මේ වගේ හොඳින් කුඩු කරගෙන අපි මේකත් පැත්තකින් තියාගමු. අපි දැන් කේක් එක අයිසිං කරගමු. මම මේ විදිහට එක කේක් ලේ එකක් අරගෙන ඒක ටර්න් ටේබල් එකක් උඩින් තියාගත්තා. කේක් එක යටටත් කේක් බෝඩ් එකක් තියාගත්තා. ඊළඟට අපි මේ කේක් ලේ එක උඩින් ඉස්සෙල්ලා හදාගත්ත ක්‍රීම් චීස් අයිසිං එක දාගන්නවා. දැන් මේ වගේ ස්පැචුලා එකක් අරගෙන හොඳට අයිසිං එක ස්ප්‍රෙඩ් කරගන්න. මේ විදිහට අයිසිං එක හොඳින් ස්ප්‍රෙඩ් කරගෙන ඊළඟට අපි අනිත් කේක් ලේ එක තියාගන්නවා. කේක් ලේ එකේ උඩ පැත්ත යටට හිටින විදිහට තියාගන්න. ඊළඟට මේ විදිහට කේක් ලේ එක තියාගෙන අපි කේක් එක උඩිනුත් අයිසිං දාගන්නවා. මේ විදිහට එකතු කරගත්ත අයිසිං ටික කේක් එක උඩත් කේක් එක වටේටත් හොඳට මේ වගේ කේක් ස්පැචුලා එකකින් ගාගන්න. ඔයාලට මේක ටර්න් ටේබල් එකක් තියෙනවා නම් හරිම පහසුවෙන් කරගන්න පුළුවන්.
මේ වගේ අයිසිං එකෙන් කේක් එක සම්පූර්ණයෙන්ම කවර් කරගත්තට පස්සේ අපි කේක් කොම්බ එකක් පාවිච්චි කරලා වැඩිපුර ගෑවිලා තියෙන අයිසින් ටික මේ වගේ ඉවත් කරගන්නවා. ඊළඟට ලස්සනට උඩත් අපි කේක් ස්පැචුලා එකෙන් නීට් කරගන්නවා. මේ විදිහට අයිසිං වලින් කවර් කරගත්ත කේක් එක අපි දැන් ඉස්සෙල්ලා හදාගත්ත කේක් කුඩු වලින් තවත් ටිකක් ලස්සන කරගමු. මේ විදිහට කේක් එක වටේම යන විදිහට මම කේක් කුඩු දාගන්නවා. ඔයාලට මේක කැමති විදිහට විවිධ වර්ණයන් යොදාගෙන ලස්සන කරගන්න පුළුවන්. ඊළඟට මම කේක් කුඩු වලින් මේ වගේ කේක් එක උඩත් ලස්සනට ඩෙකරේට් කරගන්නවා. කේක් එක තවත් ටිකක් ලස්සන කරගන්න මම මේ වගේ හાર્ට් කටර් එකක් තියාගෙන ඒක ඇතුළට ඉතුරු කේක් කුඩු ටික පුරව ගන්නවා. ඊළඟට පරිස්සමට හાર્ට් කටර් එක අයින් කරනවා. වටේට විසිරීලා තියෙන කේක් කුඩු ටික මේ වගේ කොක්ටේල් ස්ටික් එකකින් නීට් කරගන්න. මේ කේක් එක දැන් ශීතකරණේ දාලා පැය භාගයක් හොඳින් අයිසින් එක සෙට් වෙන්න තියාගන්න. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රෙඩ් වෙල්වෙට් කේක් එක. ගෙදර තියෙන දේවල් වලින්ම පහසුවෙන් ඕගලන්ට මේ කේක් එක හදාගන්න පුළුවන්. ඔයා ක්‍රීම් චීස් පාවිච්චි කරන්නේ නැත්නම් ඒ වෙනුවට බටර් ක්‍රීම් අයිසිං එකකින් කේක් එක ඩෙකරේට් කරගන්න. බටර් ක්‍රීම් අයිසිං එකේ රෙසිපි එකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඉතින් මං හිතනවා ඔයාලා මේ කේක් රෙසිපි එක try කරලා බලයි කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දෙන්න, share කරන්න. ඒ වගේම තුෂානිස් ඩයරි එකටත් subscribe වෙන්න. මං ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකක් කරන් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.